ඔයගොල්ලන් ප්ලාස්ටික් කටින් බෝඩ් එකක් නැතුව වුඩන් කටින් බෝඩ් එකක්ම තෝරගන්නේ ඇයි? සෞඛ්‍ය ආරක්ෂාව ගැන හිතලානේ. අපි දන්නවා ප්ලාස්ටික් අපේ කෑම වලට එකතු වුණොත් ඒක සෞඛ්‍යයට හොඳ නෑ කියන එක. හැබැයි ඔයාලා හිතුවද ඔයාලා ගන්න මේ වුඩන් කටින් බෝඩ් එක සෞඛ්‍ය ආරක්ෂාවට හොඳයිද, සෞඛ්‍ය ආරක්ෂිතයිද කියලා? මේ වුඩන් කටින් බෝඩ් එක අපි කල් පවතිනකොට ඔයගොල්ලන් දන්නවා පුස් වර්ග එනවා, එක එක අපිට භාවිතා කරන්න අමාරුයි. ඒතර මේකට කෝටින් එකක් ආලේප කරලා තියෙනවා. ඉතින් මේ කෝටින් එක සෞඛ්‍ය ආරක්ෂිතයිද, ඒක කෑමත් එක්ක සම්බන්ධ වෙන සුදුසු එකක්ද කියලා ඔයගොල්ලන් හොයලා බැලුවද? බොහෝ වෙලාවට අපි දකිනවා ලංකාවේ ෆුඩ් ග්‍රේඩ් එහෙමත් නැත්නම් මේ කෑමත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් ආලේපන වර්ග ඉතාම අඩුයි, නැති තරම්. ඉතින් මේ තියෙන්නේ බොන්ඩෙක්ස් කුක්ටොප් ඔයිල්. මේක ෆුඩ් ග්‍රේඩ් වුඩ් කෝටින් එකක්, ෆර්නිචර් ඔයිල් එකක්. ඉතින් මේක මේ වගේ කටින් බෝඩ් එකක් එහෙමත් නැත්නම් අපි දකිනවා සමහරවිට පිඟන් වගේ දේවල් ලී වලින් නිෂ්පාදනය කරලා තියෙනවා, හැඳි ගෑරුප්පු වගේ දේවල්. මේ කෑමත් එක්ක සම්බන්ධ වෙන ඕනෑම දැව මතු පිටකට ආලේප කරන්න පුළුවන් සෞඛ්‍ය ආරක්ෂිත ෆුඩ් ග්‍රේඩ් ආලේපනයක් තමයි බොන්ඩෙක්ස් කුක්ටොප් ඔයිල් කියලා කියන්නේ. ඉතින් ඔයත් සෞඛ්‍ය ආරක්ෂාව ගැන හිතනවා නම් මේ වගේ ආලේපනයකට යන්න අපි විශ්වාස කරනවා මේ තමයි ලංකාවේ තියෙන එකම ෆුඩ් ග්‍රේඩ් වුඩ් කෝටින් එක කියලා. ඉතින් ඔයගොල්ලන්ට දැව ආලේපන සහ දැව ආරක්ෂණය සම්බන්ධයෙන්, ඒ නිෂ්පාදන සහ තාක්ෂණය සම්බන්ධයෙන් දැනගන්න ඕනම වෙලාවක අපිට කතා කරන්න. අපි හැම වෙලාවෙම මේ තාක්ෂණය නිවැරදි විදියට ලංකාවට අරගෙන එන්න හැම වෙලාවෙම කටයුතු කරනවා.